හායි යාළුවනේ, ලංකාවේ ඉරව්ව ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. මේ දවස්වල ඉරව්ව ගැන ඔයාලා දන්නවනේ. හැබැයි ඔයා දන්නවද SPF එකක් පාවිච්චි කරන්නේ නැතුව ඔයා කොච්චර මිල අධික සීරම් ක්‍රීම් ගෑවත් වැඩක් වෙන්නේ නෑ කියලා. ඉතින් අද මම ඔයාලට අරගෙන එන්නේ ලංකාවේ අපිට ලේසියෙන්ම ගන්න පුළුවන් ගොඩක් දෙනෙක් කතා වෙන සන්ස්ක්‍රීන් වර්ග 10ක් ගැන. මේවයේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද, කාටද ගැලපෙන්නේ කියලා අපි කතා කරමු. ඉතින් වැඩි විස්තර නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉමේෂාස් ගැලරි චැනල් එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි. නම්බර් 10 තමයි Forever Sun Protection Cream එක. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදියට virgin coconut oil, zinc oxide, titanium dioxide, alpha arbutin වගේ දේවල් තියෙනවා. ඉතින් මේකේ UV කිරණ වළක්වන ෆිසිකල් ෆිල්ටර්ස් වගේම සම පැහැපත් කරන්න අපිට ඕන වෙන ඇල්ෆා ආබියුටිනුත් තියෙනවා. ඉතින් සම වියලෙන්න දෙන්නේ නැතුව හොඳ මොයිස්චර් එකක් මේකෙන් අපිට ලබා ගන්න පුළුවන්. මේක වැඩිපුරම ගැලපෙන්නේ සාමාන්‍ය වගේම වියලි සමක් තියෙන අයට. නම්බර් 9 ජැනට් සන් ෂේඩ්ස්. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදියට හර්බල් එක්ස්ට්‍රැක්ට් වගේම සේෆ් සන් ෆිල්ටර්ස් තියෙනවා. ගොඩක්ම සාධාරණ මිලකට ගන්න පුළුවන් ලංකාවේ හොඳ නිෂ්පාදනයක් විදියට මේක පෙන්වන්න පුළුවන්. අවුවෙන් වෙන පියකර බව නැතිවීම වළක්වනවා වගේම ගොඩක් වෙලාවට ගෙවල් ඇතුලේ ඉන්න නැත්නම් ඔෆිස් එකක් ඇතුලේ ඉන්න ලෝ සන් එක්ස්පෝසර් ඉන්න අයට තමයි මේක ගොඩක්ම ගැලපෙන්නේ. Number 10 Nature Secrets Sunscreen Lotion. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදියට නැචරල් හර්බල් එක්ස්ට්‍රැක්ට් වගේම වර්ජින් කොකනට් ඔයිල් තියෙනවා. සම කළු වීම වළක්වනවා වගේම අව්වට පිළිස්සීම වැළැක්වෙනවා මේකෙන්. හර්බල් සුවඳක් තියෙනවා වගේම මේක බොඩි ලෝෂන් එකක් විදිහට වුණත් ඇඟේ ගාන්න පුළුවන්. වැඩිපුරම නෝමල් ස්කින් තියෙන අයට වගේම අඩු මිලට ගන්න පුළුවන් හොඳ සන්ස්ක්‍රීන් එකක් හොයන අයට මේක සුදුසුයි. Number 7 Vivia Glow Protect Sunscreen. Sunscreen එකක් වගේම ස්කින් බ්‍රයිට්නින් කරන ක්‍රීම් එකක් විදිහට මේක අපිට ගන්න පුළුවන්. UV කිරණ වලින් බේරෙන ගමන්ම මූණේ තියෙන අඳුරු ලප කැලැල් නැති කරලා ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් දෙනවා වගේම ලයිට් වෙයිට් නිසා ඉක්මනින් සමට උරා ගන්නවා. ඩ්‍රයි, ඩල් ස්කින් තියෙන ග්ලෝ එකක් බලාපොරොත්තු වෙන ඔයාලා හැමෝටම මේක පාවිච්චි කරන්න පුළුවන්. නම්බර් 6 Viana Pure Sunblock. මේකේ විශේෂත්වය තමයි ඔයාලගේ හමේ වර්ගය අනුව ඔයිලි ස්කින් තියෙන අයට වගේම ඩ්‍රයි ස්කින් තියෙන අයට තෝරගන්න වර්ග දෙකකින්ම එනවා මේක. වයිට් කාස්ට් එකක් හිටින්නේ නැති නිසා මූණේ අලු පාට ගතියක් නම් මේකෙන් ඇති වෙන්නේ නැහැ. ඕන ස්කින් එකකට පාවිච්චි කරන්න පුළුවන් දේශීය නිපයුමක් විදිහට මේක අපිට ගන්න පුළුවන්. නම්බර් 5 Organica Sunscreen Lotion. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ඕගැනික් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා. ඒ වගේම රසායනික ද්‍රව්‍ය අවම ස්වභාවික දේවල් වලින් හම ආරක්ෂා කරගන්න කැමති අයට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකත් ලංකාවේ ජනප්‍රියම සන්ස්ක්‍රීන් වර්ගයට ඇතුළත් වන සන්ස්ක්‍රීන් එකක්. නෝමල් ස්කින් වගේම සෙන්සිටිව් ස්කින් තියෙන අයටත් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් සන්ස්ක්‍රීන් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Number 4 Off Marks Sunscreen. Off Marks පවුලේ අලුතෙන්ම එකතු වෙන මේ සන්ස්ක්‍රීන් එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට විටමින් C, නියසිනමයිඩ්, ග්‍රේප් සීඩ් එක්ස්ට්‍රැක්ට් වගේ දේවල් තියෙනවා. SPF 55 නිසා ඔයාලට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. විටමින් C සහ නියසිනමයිඩ් නිසා සමේ පාට එක හා සමානවම සමාන කරනවා වගේම දහඩිය දැම්මත් තෙල් ගතියක් එන්නේ නැහැ. ඕල් ස්කින් ටයිප් පාවිච්චි කරන්න පුළුවන් මේ සන්ස්ක්‍රීන් එක විශේෂයෙන්ම ගොඩක් වෙලාවට එළි මහනේ අවුවේ ගැවසෙන අයට හොඳ නිෂ්පාදනයක්. ඒ වගේම බජට් ෆ්‍රෙන්ඩ්ලි නිසා ලංකාවේ අපිට ගැලපෙනම සන්ස්ක්‍රීන් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. නම්බර් 3 ඔනෙල්ලා මොයිස්චරයිසිං සන්ස්ක්‍රීන්. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ඇලෝ වේරා, නියසිනමයිඩ් වගේ දේවල් තියෙනවා. ඒ වගේම ෆිසිකල් සහ කෙමිකල් ෆිල්ටර්ස් දෙකේම එකතුවක් විදියට මේක පෙන්වන්න පුළුවන්. ඇත්තටම මේකත් ලංකාවේ ජනප්‍රිය නිෂ්පාදනයක්. ඇලෝ වේරා නිසා සම සිසිල් කරනවා වගේම ඉරිටේෂන්ස් අඩු කරනවා මේකෙන්. වෝටර් රෙසිස්ටන්ට් සන්ස්ක්‍රීන් එකක් විදියට පෙන්වන්න පුළුවන් මේක ෆෙයාර් ස්කින්, සෙන්සිටිව් ස්කින් ඇතුළු ඕනෑම සමකට ඉතාමත් ආරක්ෂිතව පාවිච්චි කරන්න පුළුවන් සන්ස්ක්‍රීන් එකක් විදියට පෙන්වන්න පුළුවන්. Number 2, Prevence UV Defense Ultra Light Sunscreen. Ingredients විදිහට Advanced UV Block Filters වගේම විටමින් E, මැටිෆයින් ඒජන්ට්ස් මේකේ අන්තර්ගතයි. ලංකාවේ දැනට තියෙන ජනප්‍රියම සන්ස්ක්‍රීන් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. අල්ට්‍රා ලයිට් නිසා මූණ මොනවත් ගාලා නෑ වගේම හොඳ මැට් ෆිනිෂ් එකක් ලැබෙන නිසා දාඩිය දාන එකත් පාලනය වෙනවා. ඔයිලි ස්කින්, කොම්බිනේෂන් ස්කින් ඇතුළු ඕනෑම සමකට පාවිච්චි කරන්න පුළුවන් ලංකාවේ දේශගුණයට ගැලපෙන විදිහට නිෂ්පාදනය කරලා තියෙන මැට් ෆිනිෂ් ලුක් එකක් ගන්න පුළුවන් අයට පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. නම්බර් 1 තමයි Spa Ceylon Sun Moisture Care Anti-Age Face Cream එක. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට රයිස්, ඇවකාඩෝ, කොකනට් වගේම ඔලිව් ඔයිල් තියෙනවා. ඉතින් ඔයාලා හැමෝම දන්නවනේ ලංකාවේ තියෙන හොඳම ලක්සරි ආයුර්වේදික් බ්‍රෑන්ඩ් එකක් කියලා ස්පා සිලෝන්. ඉතින් ස්පා සිලෝන් එකේ එන ඉහළම ගුණාත්මක නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන් වගේම අවුව නිසා සම වයසට යාම සහ රැලි වැටීම සම්පූර්ණයෙන්ම මේකෙන් පාලනය කරනවා. ඒ වගේම සම ඇතුළාන්තයෙන්ම පෝෂණය කරනවා. ඉතින් ප්‍රීමියම් ස්කින් කෙයාර් එකට කැමති වයසට යන ලක්ෂණ පාලනය කරගන්න ඕනේ අයට වගේම ඩ්‍රයි ස්කින්, මේජි ස්කින් තියෙන ඕනෑම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් සුපිරි නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය 10 තමයි ලංකාවේ දැනට අපිට ගන්න තියෙන හොඳම සන්ස්ක්‍රීන් වර්ග. මතක තියාගන්න සන්ස්ක්‍රීන් එකක් ගෑවා වගේම අනිවාර්යෙන්ම රෑට හොඳට ක්ලෙන්සර් එකක් දාලා මූණ ක්ලෙන්ස් කරන්න පළ පුරුදු වෙන්න ඕනේ. නැත්තම් සන්ස්ක්‍රීන් එක මූණේ එකතු වෙලා මූණ ඩැමේජ් වෙන්න වගේම පොඩි පොඩි බිබිලි එන්නත් පුළුවන්. ඉතින් මේ 10න් ඔයා පාවිච්චි කරන්නේ මොකක්ද? නැත්තම් ඔයා ගන්න හිතන් ඉන්නේ මොකක්ද කියලා පල්ලෙහායින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක වටිනවා කියලා හිතුනොත් ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ඉමේෂාස් ගැලරි මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..